HTML lesson series එකේ පස්වෙනි වීඩියෝ එක මේ විදිහට පටන් ගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්නේ HTML styles ගැන. HTML styles කියන්නේ දැන් අපිට HTML වලදී පුළුවන් අපි දාන paragraph එකකට එක්කෝ paragraph එකකට හරි නැත්නම් header එකකට හරි color එකක් දෙන්න. එක්කෝ ඔයාගේ website එකේ background එකට color එකක් දෙන්න පුළුවන්. ඒක ගැන තමයි මම අද කතා කරන්නේ මේ වීඩියෝ එකෙන්. මේ වීඩියෝ එක ගොඩක් පොඩි එකක්. අපි ඉක්මනට බලමු කොහොමද edit කරගන්නේ කියලා. මම body tag එකේ starting tag එකට යනවා. එතන මම මේ style කියලා attribute එක type කරනවා. මෙන්න මේ style කියන attribute එක type කළා තමයි අපි background color එකට පාටක් දාගන්නේ. style කියන attribute එක type කරාට පස්සේ මෙහෙම style කියන attribute එක type කරන්න. style කියන attribute එක type කරාට පස්සේ background කියලා එකක් ඔයාලට suggest වෙයි. ඒක ඔයාලට ඔබන්න. මෙතනින් ඔයා අර color තෝරන්න. මෙතන colors වගේක් පෙන්නනවා. මෙතන නැති පාටක් හරි ඔයාලට දෙන්න පුළුවන්. ඒක කිසිම ප්‍රශ්න නැහැ. ඔයාගේ background එකේ ඔයාගේ page එකේ website ඔයා හදන website එකේ background එකේ color එක මාරු ගන්න මේ විදිහට පුළුවන්. මම මෙතන දෙන්නම් royal blue කියලා. දීලා control S ඔබලා save කරනවා. මම දැන් මේක Chrome browser එකෙන් open කරගන්නවා. දැන් මෙන්න මේ විදිහට තමයි මම මුකුත් දාලා නැහැ web page එකේ මුකුත් text එකක්වත් මොකක්වත් දාලා නැති නිසා මේ විදිහට මම අර දාගත්ත color එක මෙතන පෙන්නනවා. royal blue කියන color එක. හරි. අන්න ඒ විදිහට තමයි මේ background color එක මාරු කරගන්න web page එක. අපි දැන් බලමු කොහොමද h1 tag එක හරි paragraph එක හරි color එක මාරු කරන්න කියලා. මම දැන් දාගන්න h1 tag එක. h1 tag එකක් දාලා මම මේ ගහනවා my first web page කියලා. my first web page කියලා type කරලා මම මේක save කරනවා. මේක save කරලා මම browser එකට යනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි browser එකේ පෙන්නන්නේ my first web page කියලා මෙතන පෙන්නනවා. මෙතන මේක පෙන්නන්නේ කළු පාටින්. දැන් මට ඕනේ මේකේ පාට මාරු කරගන්න. මම මේක red වලට රතු පාට කරනවා. ඒක කරන්න නම් මම කරන්න ඕනේ මෙන්න මෙතන තියෙන h1 tag එකේ starting tag එක ඇතුළට යන්න ඕනේ. h1 tag එකට ගිහිල්ලා මෙතන මම ගහනවා ආයිත් style කියලා. style කියලා ගහලා දාන්න color කියලා. color කියලා ගහලා මම මෙතන red කරනවා. red කියලා type කරනවා. red කියලා type කරලා control S ඔබලා save කරනවා. save කරලා ඉවරලා අපි යම් page එකට දැන් මේක refresh කරොත් එහෙම මෙතන ඒ text එක රතු පාටයි. ඔන්න ඔහම තමයි background එකේ හරි අපි දාන paragraph එක හරි එක්ක h1 tag එක h2 tag ඕන එකක header එකක background එකක paragraph එකක පාට මාරු ගන්න ඔන්න ඔහමයි. මෙතන මම මේ type කරපු style attribute දෙකේම වෙනස තමයි දැන් අපි background එකක color එකක් මාරු කරනවා නම් අපි style කියන attribute එක type කරන්නේ body එකේ. එහෙම body එකේ type කරද්දී අපි මෙතනට දානවා background color කියලා. මොකද අපි මාරු කරන්නේ web page එකේ background එකේ පාට නිසා. හැබැයි අපි මේකෙදි h1 tag එකකදී එක්ක paragraph එකක පාට මාරු කරනවා නම් අපි මෙතන දාන්නේ නැහැ background color කියලා. අපි දාන්නේ style color කියලා. ඔන්න ඕක තමයි මේ දෙකේ වෙනස. ඒක පටලවා ගන්න එපා. දැන් අපි paragraph එකක් දාගත්තා. paragraph tag එකක් දාගත්තා. දැන් මම මෙතන ගහනවා. දැන් paragraph tag එකක් තමයි මේ තියෙන්නේ. දැන් මේකටත් අර h1 header tag එකේ වගේම මේකෙත් අපි color එක මාරු කරලා style කියලා type කරලා මම දැන් දෙනවා white. දැන් මේක save කරලා browser එකට ගිහලා බලුවොත් එහෙනම් අරක සුදු පාටින් පෙන්නනවා. ඔන්න ඔහම තමයි. ඕකට තමයි HTML දැන් ඔයගොල්ලෝ styles දාන විදිහ ඉගෙන ගත්තා HTML code එකෙන්. HTML වලින් styles දාන විදිහ ඔයගොල්ලෝ දැන් ඉගෙන ගත්තා. හරි. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.